ඔයාටත් තියෙනවද හීනයක් යුරෝපයේ ගම්වදට වෙන්න හදපු පුංචි කොටේජ් එකක සාමකාමී ජීවිතයක් ගත කරන්න? සීතල කඳුකරයක, මල් මිටි අවතක, ගඟක් අද්දර, එහෙම නැත්නම් මුහුද අද්දර වුණත් කමක් නෑ. සුන්දර පරිසරයක ඒ වගේ ජීවිතයක් ගැන මට තිබුණ හීනයක්. පුංචි ගොවිපලක කුකුල් වෙලදෙන්නු බලා කියා ගන්න. ගෙවත්තෙම එළවලු පළතුරු වගා කරලා වස විස නැති රස කෑම ගෙදරම හදාගන්න. අන්න ඒ හීනේ ජීවත් වෙන්න තමයි මම විචී කොටේජ් එක හැදුවේ. ඉතින් කොටේජ් ජීවිතයට ආදරය කරනවා නම්, වින්ටේජ් පන්නේ දේවල් වලට ආසයි නම්, සැහැල්ලු සාමකාමී සිතුවිලි තියෙන ඔයාලා හැමෝම එන්න මාත් එක්ක විචී කොටේජ් එකේ ජීවත් වෙන්න. ඔන්න මම නම් දැන් ස්ට්‍රෝබෙරි ක්‍රොසන්ට් එකක් කාලා තේ එකක් බොන්න ලෑස්ති වෙන්නේ. ඉතින් වැඩි විස්තර කතා කරන්න අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු..